අපි ආච්චිගේ ළඟ ගෙදර ගිහිල්ලා එනකොට මූ කලින්ම ඇවිල්ලා මම යනවා ගෙදර කියලා ඌ වීරයා වගේ ඇවිල්ලා. අපි ඉතින් මමයි අම්මයි ඉතින් එනවා. එනකොටම එක්කෙනෙක් මිනිස්සෙක් වේගෙන් බයිසිකලෙන් ආවා. අන්න ලොකු පුතා ලිඳේ වැටිලා. අම්මට සිරි. මම ආවේ කොහොමද වන්ද? අර සරුංගලයක් නෙමෙයි. අම්මා ඇදගෙන දිව්වා. අර අඩිය තියෙනවා අර හරියෙන් නවතින්නේ. පස්සේ මූ අර පිජාම එකක් ගහගෙන ඉන්නවා. ඊට පස්සේ කට්ටිය මේ දාලා අරගෙන ඌ ගලක එල්ලිලා ඉන්නවලු. අරගෙන අල්ලපු ගෙදර ඉන්න අංකල්ලා ඒ යාළ ඇවිල්ලා උස්සලා ඇදලා අරගෙන ඌ ඉන්නවා පිජාමයක් ගාලා පවුඩරුත් ගාගෙන. පවුඩර් මං බැලුවා මොකෝ යකෝ හැමතැනම පවුඩර් ගා. ඊට පස්සේ තමයි ලිඳ බැන්දේ. දැන් අහන්න එපා කාවද බැන්දේ කියලා. ලිඳ වට කරලා බැන්දේ. එන හෙන සීන් වෙලා තියෙන්නේ.